මෙන්න තියෙනවා client side එකේ මම ලියලා තියෙන Ajax script එක නැත්නම් JavaScript එක. එතකොට දැන් මේ JavaScript එකේ මොකද්ද මම කරලා තියෙන්නේ? ඉස්සල්ලාම str කියලා මොකක් හරි එකක් ඇතුළට අරන් තියෙනවා. එතකොට ඒක මම බලලා තියෙනවා ඒකේ length එක 0ද කියලා. ඒකේ length එක 0 නම් මේ වැඩේ මෙතනින් සිද්ධ වෙන්නේ නැහැ. කෙලින්ම return ගිහිල්ලා function එකෙන් එළියට යනවා. නමුත් මෙතන අපි drop down list එකකින් select කරන හින්දා ඇත්තටම මේ function එක මෙහෙම check කරන්න අවශ්‍යතාවයකුත් නැහැ. ඒ නිසා මම මේ function එක if එක අයින් කරන්නම්. okay. එතකොට if එක අයින් කරාම දැන් මෙන්න මේ විදිහට තමයි function එක තියෙන්නේ. එතකොට දැන් මොකද්ද වෙන්නේ? මම string එකක් ඇතුළට ගන්නවා. ඒ string එක විදිහට ගන්නේ අර උඩ තියෙන drop down list එකෙන් select කරන option එක තමයි මම str විදිහට string එකක් විදිහට ඇතුළට ගන්නෙ. ඊට පස්සේ මේ දේවල් මොනවද කියලා හොඳටම දන්නවා. ඊට පස්සේ මෙන්න මේ id එකෙන් තියෙන එකේ inner html equal this dot response text ඒ විදිහට තමයි තියෙන්නේ. එතකොට දැන් අපි බලමු මේ function එක call වෙන තැන. showHint කියන function එක call වෙන තැන. showHint කියන function එක call වෙන්නේ පළවෙනි drop down list එකේ on click එකේදී. ඒක ඇතුළට එවන value එක මොකද්ද? එවලට ඒ drop down list එකේ select කරලා තියෙන value එක එක්ක western නැත්නම් southern තමයි ඇතුළට එවන්නේ. ඒක තමයි str කියලා මෙතනින් ඇතුළට එන්නේ. ඊට පස්සේ response text එක write වෙන්නේ කොහෙද? text hint කියන එකේ. text hint කියන්නේ මොකද්ද? දෙවෙනි select එක. ඒ select එකේ ඔයගලන්ට පේනවා කිසිම option එකක් නැහැ. options ටික ලියවෙන්නේ PHP page එකෙන් database එකෙන් query කරලා තමයි ඒක read වෙන්නේ. එතකොට මෙන්න මේ function එක call කරනවා මේකේ select වෙලා තියෙන value එක ඇතුළට යවලා. එතකොට මෙතනින් ඒක ඇතුළට එවනවා. ඇතුළට ආවයින් පස්සේ මෙතන මොකද්ද කරන්නේ? process.php එකට q කියන variable එකේ දාලා මේ str කියන value එක මම යොපු value එක q කියන variable එකේ දාලා php වලට php page එකට get එකේ යවනවා. මෙන්න php page එක. ඔන්න q කියලා request එකේ මම අල්ලගත්තා. ඒ පැත්තෙන් ආපු එක database එකට connect වුණා. ඊට පස්සේ ඉස්සලම database connection එක check කරලා බැලුවා. database connection එක okay නම් මම SQL එකක් ලියලා තියෙනවා. මොකද්ද? select district මට ඕන district එක select කරන්න from Sri Lanka. Sri Lanka කියන්නේ මගේ table name එක. where province equal q. මොකද අතනින් එන්නේ province එකනේ. Ajax වලින් එන්නේ province එක. ඊට පස්සේ එන result එක මම save කරගත්ත result එකේ ඒක fetch array එකෙන් fetch කළා options විදිහට echo කරගන්නවා. එතකොට තමයි අර select එක ඇතුලේ ඒක ලියවෙන්නේ. options විදිහට ඒක select කරගන්නවා print කරගන්නවා. එතකොට ඒකේ district කියන column එකේ තියෙන එක විතරයි මම print කරන්නේ. සම්පූර්ණ row එකම එනවා. නමුත් district කියන එක විතරයි මම select කරන්නේ. එතන සම්පූර්ණ row එකම එන්නේ නැහැ. මොකද මම district එක විතරයි select කරන්නේ. එතකොට ඒක විතරක් එනවා. ඒක මම මෙතන print කරගන්නවා. එහෙම නැත්නම් zero results කියන option එකේ print කරනවා. හරි. දැන් අපි බලමු මේ Ajax එක වැඩ කරන විදිය. okay. දැන් මම මෙතන western province එක select කරොත් දැක්කනේ western select කරොත් ඒ තුන විතරයි පෙන්නන්නේ. මම මෙතනින් southern select කරොත් ඒකට අදාළ district තුන විතරයි පෙන්නන්නේ. දැක්කනේ. ඔන්න Ajax එකෙන් තමයි මේක වැඩ කරන්නේ. මෙන්න Ajax PHP with database බොහොම simple example එකක්. මේකේ entire codes ටික මම දාන්නම් Google Drive එකේ description section එකේ මම දාන්නම් ඒවට links ටික. මේක කරලා බලන්න. ඉතින් PHP page එකක් access කරන්න පුළුවන් සහ database එකත් access කරන්න පුළුවන් කියන්නේ මේ Ajax script එක කරා ඔයගලන්ට මෙතනින් එහාට ඕන දෙයක් කරන්න පුළුවන්. මොන හරි තේරෙන්නේ නැති දෙයක් තියෙනවා නම් WhatsApp එකට message එකක් දාන්න. එහෙම නැත්නම් call එකක් ගන්න. එහෙමත් නැත්නම් comment section එකේ දාන්න. Okay, thank you.